කුලියාපිටිය කියන්නේ ඉතිහාසය, සුබාදහම සහ සංස්කෘතිය පෙරුණු අපූරු ඉසව්වක්. ටුවර් මැප් අපි ඇවිද්දා කුලියාපිටිය හැම අස්සක් මුල්ලක් නෑරම. ඒකෙදී අපිට හම්බ වුණා හිතා ගන්න බැරි වටිනාකමක් සහ ලස්සනක් සංගවාගෙන ඉන්න ස්ථාන 9ක්. මේ ස්ථාන 9න් කීයකට ඔබ ගිහින් තියෙනවද කියලා කමෙන්ට් කරන්න මේ වීඩියෝ එක අවසානයේ. ඒ විතරක් නෙමෙයි, ඔයා ගිහින් නැති ස්ථානවලට යන්න හරි අලුතෙන් මේක බලන කෙනෙක්ට හරි මේ ස්ථානවලට පහසුවෙන් යන්න අවශ්‍ය හරිම ලොකේෂන් සමග සිතියමක් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එකෙන් ගිහින් නොමිලේම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. එහෙනම් අපි බලමු කුලියාපිටියාවට තිබෙන මොනවද මේ ස්ථාන කියලා සහ එහි බලන්න මොනවද තියෙන්නේ කියලා. කුලියාපිටිය වටා යන සංචාරයේ මුලින්ම ඔයාව එක්කගෙන යන්නේ අපේ රටේ මෑත ඉතිහාසයේ නිර්මාණය වුණ සුවිශේෂීම සහ දැවැන්තම ශෛල බුද්ධ ප්‍රතිමාවක් දැක බලා ගන්නයි. අතීතයේ අවකන වගේ මහා නිර්මාණ කළ අපේ ඉහළ කලාකරුවාගේ දස්කම් අදටත් පවතින බව ඔප්පු කරන මේ විස්මිත ස්ථානය තමයි කුරුණෑගල දිස්ත්‍රික්කයේ උඩුබද්දාව ප්‍රදේශයේ පිහිටි නැවකඩ සෙල්ගිරි විහාරය. මේ සෙල්ගිරි විහාරයට වසර 150කට වඩා පැරණි ඉතිහාසයක් තියෙනවා. ජනප්‍රවාදවලට අනුව මේ ප්‍රදේශය නැවකඩ කියලා හඳුන්වන්නේ විශේෂ හේතුවක් නිසායි. 8 වෙනි වීර පරාක්‍රමබාහු රජතුමාගේ පුතා වුණ සකල කලා වල්ලභ කුමරුගේ ඇත්පන්තිය ගෙනවිත් නෑවූ ස්ථානය තමයි මෙහි තිබෙන වැව. ඇතුන් නෑවූ නිසාය නැවකඩ වුණා කියලා ඉතිහාසය සඳහන් වෙනවා. කොහොම වුණත් අදටත් ඒ ඓතිහාසික වැව විහාරස්ථානයේ අසලින්ම දැක ගන්න පුළුවන්. මේ පුදබිමේ තියෙන විශේෂම නිර්මාණය තමයි දැවැන්ත බුද්ධ ප්‍රතිමා වහන්සේ. සම්පූර්ණයෙන්ම ස්වභාවිකව පිහිටි මහා කළු ගලක නෙලා ඇති මෙහි උස අඩි 56ක්. පූජ්‍ය ආලංකුලමේ පේ්‍රමසිරි ස්වාමීන් වහන්සේගේ මූලිකත්වයෙන් 2010 වසරේ සැප්තැම්බර් මාසයේදී මෙහි නෙලීම් කටයුතු ආරම්භ කරලා තියෙනවා. වසර 9ක පමණ කැපවීමකින් පස්සේ 2019 වසරේ තමයි මෙහි වැඩ අවසන් කරලා බැතිමතුන්ට වන්දනාමාන කරන්න විවෘත කරලා තියෙන්නේ. ඇතර මේකට ගමේ මිනිසුන්ගේ විශාල ශ්‍රමදායකත්වයක් යොදාගෙන ඒවගම පරිත්‍යාග කරලා තියෙනවා. මේක ජීවමාන පර්වතයකින් මතු කරගත් අපූරු කලාකෘති නිර්මාණය ලෙහෙසි පහසු වැඩක් නම් නෙමෙයි කියලා මේක බලන ඕන කෙනෙකුට තේරෙනවා ඇති. ඔයාලට මේ වටින නිර්මාණය බලාගන්න අවශ්‍ය නම් මේ වීඩියෝ එකේ පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ අපි කුලියාපිටිය වටේ නරඹන්න තියෙන සියලු ස්ථානවල Google Map link එක සිතියමක් දාලා තියෙනවා. ඒක ඩවුන්ලෝඩ් කරගෙන බලලා ඔයාලට ඉතා පහසුවෙන් මේ ස්ථානවලට යන්න එන්න පුළුවන්. නිදාසේ වන්දනාමාන කරගන්නත් පුළුවන්. එහෙනම් අපි බලමු ඊළඟ ස්ථානය මොන වගේ වෙයිද කියලා. අපේ සිතිය මේ දෙවනි ස්ථානය විදියට ඔබ කැඳවාගෙන යන්නේ මෑත කාලීනව අපේ රටේ දියුණුවුණු අතිශය හාස්කම්පිරි පුදබිමකටයි. දරුණු මිනිමරුවෙකු වී සිටි පසුව බුදුරදුන්ගේ දමනයෙන් අසීමිත කරුණාවක් ලොවට පතුරවපු අංගුලිමාල මහරහතන් වහන්සේ ගැන ඔබ අසා ඇති. අන්න ඒ උතුම් අංගුලිමාල මහරහතන් වහන්සේගේ ශ්‍රීමත් ධාතුන් වහන්සේලා වැඩ සිටින ලෝකයේ තියෙන සුවිශේෂීම ස්තූපය තමයි මේ පෙනෙන ශ්‍රී අංගුලිමාල මහසෑය රජාණන් වහන්සේ. මේ සුවිශේෂී මහසෑය පිහිටා තිබෙන්නේ බිංගිරිය බෝවත්ත ප්‍රදේශයේ තියෙන මහමෙවුනා භාවනා අසව පරිශ්‍රයේ. අඩි 112ක් පමණ උස මේ සෑයේ තියෙන ලොකුම සුවිශේෂත්වය තමයි සෑය හතරස් කොටුවේ අපේ ගෞතම බුදුරජාණන් වහන්සේගේ සර්වඥ ධාතුන් වහන්සේලා 8 නමක් වැඩ සිටීම සහ ධාතු ගර්භය තුල අංගුලිමාල මහරහතන් වහන්සේගේ ධාතුන් වහන්සේලා 10 නමක් නිදන් කර තිබීමයි.
මුළු ලෝකයෙන්ම වැඩිම අංගුලිමාල මහරහත් ධාතුන් වහන්සේලා ප්‍රමාණයක් වැඩ සිටින එකම සෑය වෙන්නෙත් මෙයයි. විශේෂයෙන්ම ගර්භණී මව්වරුන්ට සෙත් පැතීම සඳහා අංගුලිමාල පිරිත කොතරම් බලකතුද කියලා අපි දන්නවා. ඒ නිසාම මේ සෑ රජුන් වන්දනාමාන කරන්න, තමන්ට සහ පවුලයට ආශිර්වාද ලබා ගන්න ලංකාවේ නන් දෙසින් බැතිමතුන් මෙහි පැමිණෙනවා. ඔබටත් මේ පින්බිමට ඇවිත් අංගුලිමාල මහසෑ රජාණන් වහන්සේ සියසින් දැක බලාගෙන වන්දනාමාන කරගන්න අවශ්‍ය නම් මේ වීඩියෝ එකේ පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ අපි අදාළ Google සිතියම දාලා තියෙනවා. ඒක යොදාගෙන ඉතා පහසුවෙන් මේ ස්ථානයට ඔයාලට එන්න පුළුවන්. ඉතින් ඔන්න අපේ සිතිය මේ තුන්වෙනි ස්ථානයේ විදිහට එක්ක යන්නේ කුලියාපිටිය ආසන්නව තියෙන හරිම ලස්සන කන්දක් බලන්නයි. ඒ තමයි කුලියාපිටිය බටහිර දෙලන ප්‍රදේශයට ආසන්නව පිහිටලා තියෙන ලේ පොළොවේ කන්ද නමින් හඳුන්වන කන්ද. මේක මහා ලොකු අමාරුවෙන් නගින්න ඕන කඳු පන්තියක් නෙවෙයි. හැබැයි සබාදහමට ආදරය කරන අයට නිදහසේ හවස් කාලය ගත කරන්න යන්න පුළුවන් කදිම තැන. ලේ පොළොවේ කන්ද මුදුනට ගියාම මුළු කුලියාපිටිය අවට ප්‍රදේශයේම තියෙන සුන්දරත්වය එකම තැනක ඉඳන් බලා ගන්න පුළුවන්. විශේෂයෙන්ම වටේටම පේන පොල්වතු කෙත්ති අයවල් එක්ක මේ කන්ද උඩට එන සිසිල් සුළඟ සිතට දැනෙන්නේ පුදුමාකාර සැහැල්ලුවක්. ලොකු මහන්සියක් නැතුව කන්ද උඩටම යන්න පුළුවන් නිසා ගමේ තරුණ පිරිස් වගේම අවට පළාත් වලින් එන අයත් මේ කන්ද උඩට ඇවිත් සවස් කාලයේ ඉර බහින ලස්සන බලන්න කැමැත්තක් දක්වනවා. ලේ පොළොවේ කියන නම ඇහිද්දි පොඩි අද්භූත බියකරු ගතියක් දැනෙනවා නේද? හැබැයි නම කොච්චර බය හිතෙන එකක් වුණත් අද වෙද්දී මේක මේ පළාතේ තියෙන නිස්කලංකම සුන්දරම සහ ආරක්ෂිතම පරිසරයක්. ඔබටත් මේ ලේ පොළොවේ කන්ද දැක බලා ගන්න අවශ්‍ය නම් කුලියාපිටිය නගරයේ ඉඳලා දෙලන ප්‍රදේශයට ඇවිත් මේ ස්ථානයට පහසුවෙන්ම ළඟා වෙන්න පුළුවන්. යන පාර හොයාගන්න ලේසි වෙන්න අපි ඩිස්ක්‍රිප්ෂන් එකේ මැප් ලින්ක් එකක් දාලා තියෙනවා. අපි බලමු ඊළඟට අපේ සිතියේ මේ ඊළඟ ස්ථානය මොන වගේ වෙයිද කියලා. ඉතින් අපේ සිතිය මේ ඊළඟ ස්ථානය විදියට ඔබව කැඳවාගෙන යන්නේ ඉතිහාසයත් සබාදහමත් අපූරුවට මුසවුණු සත්කෝරලේ පිහිටි ඉතාමත් ශාන්ත නිසල පින්බිමකටයි. මේ තමයි මුහුදු මට්ටමේ සිට අඩි 600ක් පමණ ඉහළින් පිහිටා තිබෙන රත්මුළු කන්ද මුනිවර අසපුව. හතර වටින්ම කඳුවලල්ලකින් සහ සබාදහමෙන් වටවුණු මේ කඳ මුදුනේ අඩි 60ක් උස ඇති අලංකාර බුද්ධ ප්‍රතිමා වහන්සේ නමක් වැඩ සිටිනවා.
මේ ස්ථානයට රත්මුළු කන්ද කියන නම් හැදුනේ කොහොමද දන්නවද? ක්‍රිස්තපූර්ව 3, 4 සහ 5 වන සියවස්වලදී ලංකාවේ වැඩ හිටපු මහරහතන් වහන්සේලා සාමූහිකව රැස්වුණු කඳුපදෙසක් තමයි මේක. ඒ නිසා මෙය රහත් මුළු කන්ද විදියට හැඳින්වුවා. පසුව එය ජනවාරියේදී රත්මුළු කන්ද බවට පත් වෙලා තියෙනවා. දෙදස් පහවසරේදී විවෘත කෙරුණු මේ අඩි 60ක් උස ඇති බුද්ධ ප්‍රතිමාවේ ලංකාවේ වෙන කිසිම තැනක දකින්න නොලැබෙන සුවිශේෂී ලක්ෂණයක් තියෙනවා. සාමාන්‍යයෙන් බුද්ධ ප්‍රතිමාවල විතර්ක මුද්‍රාව නිරූපණය කරන්නේ දකුණු අතින් වුණත් තායිලන්ත බෞද්ධ කලා ආභාසය ලබා ඇති නිසා ගම්පොළ නිශාන්ත සමරනායක කලාකරුවා විසින් මේ ප්‍රතිමාවේ විතර්ක මුද්‍රාව වම් අතින් නිරූපණය කර තිබෙනවා. තවත් හාස්කමක් තමයි මේ ප්‍රතිමාවේ සිරස ඇතුලේ ධම්මචක්කපවත්තන සූත්‍රය රන්පත් 423ක ලියලා සර්වඥ ධාතුන් වහන්සේලා දෙනමක් සමග නිදන් කරලා තිබෙනවා. මේ උඩමළුවට යටින් තිබෙන කොටසේ බුදුදහමේ සඳහන් වන අපාය මොන වගේ භයානක තැනක්ද කියලා ඔයාගේ ඇස් දෙකෙන්ම බලා ගන්න පුළුවන් විදිහට නිර්මාණය කරලා තියෙනවා. අනිවාර්යයෙන්ම රත්මුළු කන්දට ආවොත් අපායත් බලලම යන්න අමතක කරන්න එපා. ඔබටත් මේ පින්බිමට එන්න අවශ්‍ය නම් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන සිතියම භාවිතා කරන්න පුළුවන්. එහෙනම් අපි බලමු ඊළඟ ස්ථානය මොන වගේ වෙයිද කියලා. අපේ සිතියමේ ඊළඟ ස්ථාන විදියට මම යොදාගෙන තියෙන්නේ පඬුවස් නුවර රාජධානිය. ඉතින් පඬුවස් නුවර රාජධානිය කියන්නේ වෙනම වීඩියෝ එකකින් කරන්න පුළුවන් ලොකු විස්තරයක් තියෙන ප්‍රධාන සංචාරක ස්ථානයක්. පඬුවස් නුවර කිව්ව ගමන් අපේ මතකයට එන්නේ පඬුවස් දේව රජතුමා සහ උන්මාද චිත්‍රා කුමරියව සිර කරලා තිබුණු එක්ටම්ගේ ගැන කතාවයි. මේ පඬුවස් නුවර රාජධානිය ජනප්‍රවාදවලට අනුව නම් පඬුවස් දේව රජුගේ අගනුවරයි. මේ රවුමට පේන ගොඩනැගිල්ල උන්මද චිත්‍රා කුමරියව සිර කළ එක්ටම්ගේ කියලා ගොඩක් දෙනා විශ්වාස කරනවා. හැබැයි පුරාවිද්‍යාත්මක සාධකවලට අනුව නම් මේ නටඹුන් අයිති වෙන්නේ 12 වෙනි සියවසටයි. ඒ කියන්නේ මහා පරාක්‍රමබාහු රජතුමා මුළු ලංකාවම එක්සේසත් කරන්න කලින් දක්ෂිණ දේශීය පාලනය කළ අවදියේ එතුමාගේ අගනුවර වුණු පරාක්‍රමපුරය තමයි අද අපි මේ පඬුවස් නුවර විදියට දකින්නේ. මෙතන අක්කර 20ක් පුරා පැතිරුණු විශාල නටබුන් භූමියක් තියෙනවා. පරාක්‍රමබාහු රජතුමාගේ මාලිගය දියාගල් වලින් වට වෙලා ආරක්ෂිතව තමයි ඉදි කරලා තියෙන්නේ. ඒ වගේම ලංකාවේ දළදා වහන්සේ වැඩ සිටිය තවත් එක් සුවිශේෂී ස්ථානයක් තමයි පඬුවස් නුවර දළදා මන්දිරය. මීට අමතරව නිශ්ශංකමල්ල රජුගේ සෙල්ලිපියක් පුරාණ ටැම්පිට විහාරයක් සහ පැරණි බෝධීන් වහන්සේ නමක් ඇතුළු ඓතිහාසික ස්ථාන රැසක් මෙහිදී ඔබට දැක ගන්න පුළුවන්. ඔබටත් මේ සුන්දර ඓතිහාසික භූමියට එන්න අවශ්‍ය නම් මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ අපි සිතියමක් දාලා තියෙනවා. ඒ සිතියමෙන් ඔබට කුලයපිටිය වවට තියෙන සංචාරක ස්ථාන සියල්ලම එකපාර බලා ගන්න පුළුවන්. එහෙනම් අපි බලමු මේ සිතියමේ ඊළඟ ස්ථානය මොන වගේ තැනක් වේද කියලා.
අපේ සිතිය මේ 6 වෙන ස්ථානයේ විදිහට අපි ලකුණු කරලා තියෙන්නේ හරිම ලස්සන වගේම කඳු නගින්නන්ට විශේෂ වුණු කන්දක්. ඉතින් මේ කන්දේ නම තමයි දෙමටව කන්ද නැත්තම් මැදගම කන්ද කියලා කියන්නේ මේ කන්දටයි. ශ්‍රී ලංකාවේ ලිඛිත ඉතිහාසයේ පළමු රජතුමා විදිහට සැලකෙන විජය රජතුමාගේ අවසානය උනේ කොහොමද? එතුමාගේ භස්මාවශේෂ තැන්පත් කරලා තියෙන්නේ කොහෙද කියලා ඔයාලා කවදා හරි හිතලා තියෙනවද? මේ කන්දේ මුදුනේ තමයි විජය රජුගේ සොහොන තියෙනවා කියලා විශ්වාස කරන්නේ. කන්ද පාමුලට ආවහම අපිට නිකසල ආරණ්‍ය සේනාසනය වගේම කන්ද මැදගම රජමහා විහාරය කියන පුරාණ විහාරස්ථාන දෙකත් දැක බලා ගන්න පුළුවන්. ක්‍රිස්තපූර්ව 543 ඉඳලා 505 දක්වා ලංකාවේ පාලනය ගෙන ගිය විජය රජතුමාගේ භස්මාවශේෂ තැන්පත් කරලා මේ ස්මාරකය හැදුවා කියලා තමයි සාම්ප්‍රදායික ජනප්‍රවාදවල කියවෙන්නේ. 1986 දී පුරාවිද්‍යා දෙපාර්තමේන්තුව මේක සංරක්ෂණය කරනකොට පුදුම හිතන දේවල් ටිකක් හොයාගත්තා. බැලු බැල්මට මේක දාගැබක් වගේ පෙනුනත් මේක අවට දාගැබක තියෙන්න ඕනි පුන්කලස් කොරවක්ගල් මුරගල් කිසිවක් නැහැ. ඒ නිසා තමයි පුරාවිද්‍යාඥයින් මේක සොහොනක් විදියට නම් කරන්නේ. කරපු කැනීම් වලින් හමු වුණු අලු අවුරුදු 2500ත් 2600ක් තරම් පරණයි කියලා කාබන් කාල ගණනය කිරීම වලින් තහවුරු වෙලා තියෙනවා. හැබැයි මෙතන මේ ස්මාරකයේ තියෙන ගඩොල් වල 10 වෙනි සියවසට අයිති සිංහල අකුරු තියෙන බව හොයාගෙන තියෙනවා. ඒ කියන්නේ මේ ස්ථානයේ ඉතිහාසය විජය රජුගේ කාලය දක්වා දිව ගියත් අද අපිට මේ දකින්න ලැබෙන ස්මාරකය 10 වෙනි සියවසේදී ආයමත් ගොඩනගපු එකක් බව තහවුරු වෙන්නේ. කොහොමරි කන්ද පාමුල ඉඳලා මේ කැලෑව මැදින් කන්ද මුදුනට එන ගමන ටිකක් දුෂ්කර වුණත් මේක ගවේෂකයෙකුට නම් අමතක නොවන අත්දැකීමක්. ඉතින් මේ මැදගම කන්දේ එහා පැත්තේ තිබෙන කන්ද මැදගම රජමහා විහාරයේ ගල්ලෙන් අපිට කිහිපයක්ම දැක ගන්න පුළුවන්. අතීතයේ මේවා කෙසේ නම් තියෙන්නට ඇද්ද කියලා අපිට හිතාගන්න බැරි තරම්. අපේ ඉතිහාසය ගැන උනන්දුවක් දක්වන අලුත් දේවල් ගවේෂණය කරන්න කැමති ඔබට මේක කදිම ස්ථානයක්. මෙතනට ලේසියෙන්ම එන්න ඕන කරන Google Map link එකක් පහළ description එකේ දාලා තියෙනවා. ඒක පාවිච්චි කරලා ඔයාටත් මේ තැනට එන්න පුළුවන්. එහෙනම් අපි බලමු ඊළඟ ස්ථානය මොන වගේ වෙයිද කියලා. ඉතින් ඔන්න අපේ සිතියේ මේ ඊළඟ ස්ථානයේ විදිහට ඔයාව කැඳවාගෙන යන්නේ වයඹ පළාතේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ සැඟවිලා තියෙන ඉතාමත් අපූර්ව වගේම හාස්කම් පිරි ඓතිහාසික පුදබිමකටයි. මේ තමයි තිස්සව රජමහා විහාරය. එහෙම නැත්නම් තිස්සව උපතිස්ස රජමහා විහාරය. මේ ස්ථානයේ විශේෂ වෙන්නේ ප්‍රධාන හේතු තුනක් තියෙනවා. ඒ තමයි මෙහි තියෙන අතිශය සුන්දර දැවැන්ත ගල් පර්වතය, හාස්කම් පිරි පත්තිනි දේවාලය සහ ගල උඩ තියෙන අබිරහස් පොකුණ. ඉතින් අපි යමු මේ තැන් ටික දැක බලා ගන්න. මේ ගමේ ඉතිහාසයේ විජය රජතුමාගේ කාලය දක්වාම දිව යනවා. විජය රජුත් එක්ක ආපු
උපතිස්ස කියන අමාත්‍යවරයා පදිංචි වුණු උපතිස්ස ගම තමයි පස්සේ කාලෙක තිස්සව බවට පත් වුණේ කියලා ජනප්‍රවාදයේ කියවෙනවා. මේ පන්සල් භූමියේ තියෙන සුවිශේෂීම අංගය තමයි මේ දෙවන්ත ගල් පර්වතය. වලගම්බා රජතුමා සතුරු ආක්‍රමණ ආපු වෙලාවේ සැඟවිලා හිටියෙත් මේ ගල් පර්වතයේම තියෙන ලෙනක කියලා ඉතිහාසයේ සඳහන් වෙන්නේ. කැලෑව මැදින් වැටුණු පාර දිගේ මේ ගල මුතුනට නැග්ගහම මුළු පළාතම පේනවා. මාරම ලස්සන දර්ශනයක් මේකට තියෙන්නේ. ගල මුදුනේ ප්‍රතිසංස්කරණය කරපු ස්තූපයක්, බෝධිඝරයක් සහ ශ්‍රීපතුලක් අදටත් ඔබට දැක ගන්න පුළුවන්. මේ ගල උඩට ගිහාම අපිට අභිරහස් පොකුණක නටබුන් හමු වෙනවා. ගම්මුන්ගේ ජනප්‍රවාදවලට අනුව අතීතයේ මේ පොකුණේ ගල් පියනකින් වහලයි තිබිලා තියෙන්නේ. ඒ වගේම මේ පොකුණ ඇතුලේ විශාල නිදන් වස්තු ප්‍රමාණයක් තිබුණා කියලාත් පස්සේ කාලෙක ඉන්දියාවෙන් ආපු පිරිසක් ඒ නිදන් ඔක්කොම අරගෙන ගියා කියලාත් කටකතාවක් මේ ගමේ පැතිරලා තියෙනවා. ඇත්ත නැත්ත කොහොම වුණත් මේ පොකුණ මේ සුන්දර ගල් පර්වතයට ගෙනෙන්නේ පුදුමාකාර අභිරහස් බවක්. මේවාට අමතර වලගම්බා යුගයට සහ මහනුවර යුගයට අයිති සැතපෙන බුද්ධ ප්‍රතිමා වහන්සේලා, සුවිශේෂී ඝණ්ඨාර කුළුණ සහ වසර 100කට වඩා පැරණි බෝධීන් වහන්සේ නමකුත් මෙහිදී ඔබට දැක ගන්න පුළුවන්. මේ විහාර භූමියේ තියෙන තවත් සුවිශේෂී ස්ථානයක් තමයි පත්තිනි දේවාලය. මේ පත්තිනි මෑණියන්ගේ දේවාලයට මේ ප්‍රදේශයේ මිනිස්සු විතරක් නෙවෙයි, ඈත පළාත් වලින් පවා විශාල බැතිමතුන් පිරිසක් එනවා. තමන්ගේ බාරහාර ඔප්පු කරන්න, ලෙඩ රෝගවලට සෙත් පතා ගන්න වගේම දරුවන්ගේ ආරක්ෂාව වෙනුවෙන් ආශිර්වාද ලබා ගන්නත් මේ පත්තිනි දේවාලය ඉතාම ප්‍රසිද්ධයි. ඔබට තිස්සව රජමහා විහාරයට අවශ්‍ය නම් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ අපි Google Map link එක සිතියමක් දාලා තියෙනවා. එහෙනම් අපි බලමු ඊළඟ ස්ථානය මොන වගේ වෙයිද කියලා. මේ කොටසේදී අපි කතා කරන්න යන්නේ අපේ පැරැන්නන්ගේ හරි අපූරු නිර්මාණයක් ගැන. ඉස්සර වාහන නැති කාලේ පයින් හරි කරත්තෙන් හරි දුර ගමන් යද්දී ගිමන් නිවා ගන්න හදපු තැන් තමයි අම්බලම් කියන්නේ. අන්න ඒ වගේ වයඹ පළාතේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ දකින්න ලැබෙන ලංකාවේ තියෙන සුවිශේෂීම සහ ලස්සනම අම්බලමක් තමයි මේ පේන කරගහගෙදර අම්බලම. මෙහි තියෙන ලොකුම විශේෂත්වය තමයි මේ සම්පූර්ණ අම්බලමම ගල් තලාවක් උඩ තියලා විශාල ගෝලාකාර ගල් කුට්ටි 4ක් මත තමයි සමබර කරලා හදලා තියෙන්නේ. වැසිදියෙන්, වේයන්ගෙන් සහ සර්පයෙන් වගේ සතුන්ගෙන් මේ දැවමය ගොඩනැගිල්ල ආරක්ෂා කරගන්න තමයි අපේ පැරැන්නෝ මේ අපූර්ව තාක්ෂණය පාවිච්චි කරලා තියෙන්නේ. ඉස්සර මෙහි වතුර බීමට පින්තාලියකුත් තිබුණා කියලා ගමේ මිනිස්සුන්ගෙන් අපිට දැනගන්නට ලැබුණා. 1837 වර්ෂයේ වාස්තු විද්‍යාත්මක ලක්ෂණවලට අනුව හැදුණු මේ අම්බලමේ වහලයට යොදාගෙන තියෙන්නේ පැරණි පෙති උළු. අතීතයේ දඹදිවේ ඉඳලා යාපහුවට හරි අනුරාධපුරයට හරි ගිය මගීන් කරගහගෙදර අම්බලමේ නැවතිලා තමයි මේ ගමන් මහන්සිය නිවාගෙන තියෙන්නේ.
පුරාවිද්‍යා ආරක්ෂිත ස්මාරකයක් විදිහට නම් කරලා තියෙන මේ අපූර්ව තැනට ඔයාලටත් යන්න ඕනේ නම් අදාළ ලොකේෂන් එකේ Google Map link එකත් එක්ක පහළ description එකේ අපි සිතියමක් දාලා තියෙනවා. එහෙනම් අපි බලමු ඊළඟ ස්ථානය මොන වගේ වෙයිද කියලා. ඉතින් ඔන්න කලබලකාරී සමාජයේ මිදිලා හිතට පුදුම ආකාර නිදහසක් ශාන්ත බවක් දැනෙන සිතියමේ විදිහට අවසාන ස්ථානයේ විදිහට අපි නම් කරලා තියෙන්නේ භාවනායෝගී ස්වාමීන් වහන්සේලා වැඩ සිටින රුවන්ගිරි කන්ද ආරණ්‍ය සේනාසනය. මේ කොටසේදී කුරුණෑගල දිස්ත්‍රික්කයේ කඳුකර බිම්කඩක අක්කර 400ක් පමණ මහා වනාන්තරයක් මැද සැඟවුණු ඉතාමත් නිස්කලංක පුදබිමක් ගැන විස්තර හොයලා බලමු. මේ ආරණ්‍ය සේනාසනය පිටුපස තියෙන්නේ හරිම පුදුම හිතෙන කතාවක්. මාතලිය සීලරක්කිත නායක හාමුදුරන්ට 1936 අවුරුද්දේ දවසක භාවනාවේ යෙදී ඉන්නකොට මේ ස්ථානයේ හීනෙන් පෙන්ලා තිබෙනවා. ඒ හීනෙන් පෙනුණු මන්සලකුණු ඔස්සේ වනගත වෙලා හොයාගෙන ආපු ගමනේ ප්‍රතිඵලයක් විදියට තමයි අද මේ පේන රුවන්ගිරි කන්ද ආරණ්‍ය සේනාසනය ගොඩ නැගිලා තියෙන්නේ. රුවන්ගිරි කන්දේ ප්‍රධාන වශයෙන් අපිට දැනට බලා ගන්න පුළුවන් වෙන්නේ අතීතයේ මහරහතන් වහන්සේලා දෙනමක් වාසය කළ ගල්ලෙන් දෙකක් පමණයි. එකක් චුල්ලපිණ්ඩපාතික තිස්ස මහරහතන් වහන්සේ වැඩ සිටි ගල්ලෙන, අනික තමයි මහා මිත්ත මහරහතන් වහන්සේ වැඩ සිටි ගල්ලෙන. කැලෙහි ගැඹුරට යද්දී තවත් පරණ ලෙන් අපිට දැක ගන්නට පුළුවන්. ඒ ලෙන් වලට යන මන්තිරු පඩිපෙළවල් කොන්ක්‍රීට් කරලා තියෙනවා සංචාරකයන්ට පහසු වෙන්න. හැබැයි මතක තියාගන්න මේ ඇතුළට යන්න මුලින්ම ස්වාමීන් වහන්සේ නමකගේ අවසරය ගන්න ඕනේ. අතීතයේ චුල්ලපිණ්ඩපාතික තිස්ස සහ මහා මිත්ත කියන උතුම් මහරහතන් වහන්සේලා වැඩ සිටිය මේ පින්බිමේ අදටත් ඒ ආධ්‍යාත්මික සුවඳ රැඳිලා තියෙනවා වගේ අපිට දැනෙනවා. මේ ආරණ්‍ය සේනාසනයට එනවා නම් හරිම නිශ්ශබ්දව පරිසරයට ආදරෙන් හැසිරෙන්න වග බලා ගන්න. මොකද මේක විනෝදචාරිකා යන තැනක් නෙවෙයි. සියලු බැඳීම් අතහැරලා නිවන් මඟ සොයා යන යෝගාවචර ස්වාමීන් වහන්සේලා භාවනානුයෝගීව වැඩ සිටින අතිශය පූජනීය පින්බිමක්. ඔබටත් මේ රුවන්ගිරි කන්ද ආරණ්‍ය සේනාසනයට ඇවිත් හිතට සහනයක් ලබා ගන්න, එහෙම නැත්නම් භාවනා කටයුතු වල සම්බන්ධ වෙන්න අවශ්‍ය නම් මේ වීඩියෝ එකේ පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ අපි Google Map link එක සිතියමක් දාලා තියෙනවා. ඒක ඩවුන්ලෝඩ් කරගෙන බලලා ඔයාලට ඉතා පහසුවෙන් මේ ස්ථානවලට යන්න එන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපේ කුලියාපිටිය චාරිකාව අදට අවසන් කරනවා. තවත් අලුත් නගරයකින් හමු වෙන්න බලාපොරොත්තු වෙන්න අපි ගිහින් එන්නම්. හැමෝටම සුබම සුබ දවසක්.